Hello guys, ඔන්න ඉතින් ඔයාලා හැමෝම ආසාවෙන් බලන් හිටපු සිරාම මාස් ඒ වගේම ෆැන්ටසි එකතුවක් වුණ 2026 අවුරුද්දේ රිලීස් වෙලා box office records ඔක්කොම කුඩු කරපු සූර්යාගේ අලුත්ම ෆිල්ම් එක කරුප්පු ගෙනලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් දෙවියන් සහ මිනිසුන් අතර තියෙන බැඳීම ගැන හදපු චිත්‍රපටිය අපි ඕනතරම් බලලා තිබුණත් මේක ටිකක් ඊට වඩා සම්පූර්ණයෙන් වෙනස් එකක්. මොකද මේ චිත්‍රපටයෙන් කතා කරන්නේ අසරණ මිනිස්සුන්ව සූරා කරන දූෂිත නීති පද්ධතියකට විරුද්ධව සටන් කරන්න සාමාන්‍ය ලොය කෙනෙක් විදිහට වෙස්වලාගෙන නීති උසාවියට එන සැබෑ දෙවියෙක් ගැනයි. ටිකක් වෙනස් විදිහේ මූවි එකක් නේද? ඉතින් ඔයාලා තාමත් මේ මූවි එක බැලුවේ නැත්නම් මේ වීඩියෝ එකෙන් ඔයාලට සම්පූර්ණ කතාවම ෆිල්ම් හෝල් එකේ ඉන්නවා වගේ බලන්න පුළුවන්. ඉතින් movies with Hush අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපි යමු කතාවට. ரெண்டு பிரியாணி ரெண்டு கோலா உண்டு பார்சல். ඉතින් කතාව ආරම්භ වෙන්නේ කේරළේ ඉඳන් තමන්ගේ දුවත් එක්ක චෙන්නයි බලාගෙන යන අසරණ පියෙක්ගෙන්. මෙයා තමයි සුකුමාරන්. ඉතින් එයාගේ දුව තමයි පිනු. පිනු කියන්නේ ඊටම දරුණු අක්මා රෝගයකින් පෙළෙන තරුණ ගෑණි ළමෙක්. එයාට ඉක්මනටම අක්මාවක් බද්ධ කරන්න ඔපරේෂන් එකක් කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ ඔපරේෂන් එකට විශාල මුදලක් අවශ්‍ය වෙන නිසා සුකුමාරන් එයාගේ තියෙන එකම වත්කම වන රන් පවුම් 60ක් බෑග් එකක දාගෙන තමයි චෙන්නයි ඉන්නේ. මේ රන් පවුම් 60 විකුණලා දුවගේ ජීවිතේ බේර ගන්න. කොහොම හරි මේ ට්‍රේන් එක ස්ථානයක නවත්තනවා. ඉතින් මේ වෙලාවේදී මේ සුකුමාරන්ගේ රන් පවුම් 60 ඇතුළත් බෑග් එක එක්තරා හොරු කල්ලයක් විසින් හොරකම් කරනවා. ඉතින් මේ වෙලාවේදී මුළු ජීවිතේම කඩා වැටුණු සුකුමාරන් සහ බිනු අඩා වැටෙමින් උදව් ඉල්ලලා යන්නේ කොහෙටද? පොලිසියට. හැබැයි ඔයාලා දන්නවනේ දැනටමත් දූෂිත සමාජයක පොලිසිය වැඩ කරන විදිය. ඉතින් මේ පොලිසිය මේ අසරණව දෙන්නව ගණන් ගන්නවත් නැහැ. ඉතින් මේ හොරකම සිද්ධ වෙන්නේ සෙවන් වේල්ස් කියන ප්‍රදේශ සීමාව ඇතුලේ. මේ ප්‍රදේශයේ තියෙන උසාවිය පාලනය කරන්නේ නීතිය තමන්ගේ අතට අරගෙන ඉන්න අතිශය කපටි සහ දූෂිත ලොය කෙනෙක් වෙන බේබි කන්නන්. ඉතින් බේබි කන්නන්ගේ නම බේබි වුණාට මෙයා බබෙක් වගේ නෙමෙයි. එයා මේ නීති පද්ධතියේ තියෙන සිදුරු පාවිච්චි කරලා සල්ලි දින අපරාධකාරයෝ බේරන අසරණ මිනිස්සුන්ව හූරා කන මිනිමරු බහිරවෙක් වගේ කෙනෙක් තමයි මේ බේබි කන්නන් කියන්නේ. ඉතින් උසාවියේ විනිසුරුවරයා වන රාජනායකම් පවා බේබි කන්නන් කියන විදිහට තමයි නඩු තීන්දුව දෙන්නේ. සුකුමාරන් තමගේ රම් පවුන් ටික හොයාගන්න උදව් ඉල්ලලා මේ බේබි කන්නන් ගාවට යනවා. ඉතින් කන්නන් මේ අසරණ මිනිහව රවට්ටලා මොකද කරන්නේ? නඩුව ටිකින් දිගටම කල් දානවා. සුකුමාරන්ගේ අතේ තියෙන ඉතිරි සල්ලි ටිකත් බිරියානි සහ සිගරට් ගන්න සූරා කන්න පටන් ගන්නවා. ඉතින් මේ අතරේ අපිට තවත් චරිතයක් හම් වෙනවා. ඒ තමයි ප්‍රීති. ප්‍රීති කියන්නේ උසාවියේ ඉන්න එකම අවංක සාධාරණ ලොය කෙනෙක්. එයා උත්සාහ කරනවා බේබි කන්නන්ගේ දූෂිත වැඩ නතර කරන්න. හැබැයි කන්නන්ගේ බලය සහ සල්ලි හැමුවේ ප්‍රීති හැමදාම නඩු වලින් පරදින එක තමයි වෙන්නේ. තවත් පැත්තකින් කන්මණී කියන කාන්තාව තමන්ට සිදු වුණ ලිංගික හිංසනයකට විරුද්ධව සෙන්ට්‍රල් මිනිස්ටර් VM පාණ්ඩියන්ට විරුද්ධව නඩු පවරන්න හදනවා. හැබැයි පාණ්ඩියන් ඉන්නේ බේබි කන්නන්ගේ සාක්කුවේ. ඉතින් කන්නන් තමන්ගේ මැර බලය පාවිච්චි කළා කන්මනීට වෙනත් නීතිඥයෙක් හොයාගන්න එක පවා වළක්වනවා. ඉතින් කොහොම හරි දින සති මාස ගත වෙද්දී බිනුගේ අසනීප තත්ත්වයේ දිනින් දින දරුණු අතට හැරෙනවා. උසාවි ගානේ රස්තියාදු වෙලා කන්නන්ගේ පදේට නටලම මේ තාත්තයි දුවයි සම්පූර්ණයෙන්ම අසරණ වෙනවා. ඉතින් මෙතනදී මේ ෆිල්ම් එකේ ඩිරෙක්ටර් ඉතාමත් ලස්සන උපකල්පනයක් පෙන්නනවා. මුල් දවස්වල උසාවියට එනකොට බිනු හරිම කාරුණිකයි. වයසක අයට තමන්ගේ වාඩි වෙලා ඉන්න සීට් එක පවා දෙනවා. හැබැයි නීති පද්ධතිය ඇතුලේ රස්තියාදු වෙලා මිනිස්සුගේ නපුරුකම් දැකලම එයා අවසානයේදී අනිත් මිනිස්සු ගැන හිතන එක නතර කරනවා. ඉතින් උසාවියක වෙන අකටයුතුකම් වලට මිනිස්සුගේ මනුෂ්‍යකම් පවා නැති කරන්න පුළුවන් කියන එක මෙන්න මේ පොඩි සීන් වලින් අපිට පෙන්වන්න තමයි මේ ඩිරෙක්ටර් උත්සාහ කරලා තියෙන්නේ. කොහොම හරි දවසක් බිනු අධික ලෙස ලේවමනය කරලා උසාවි භූමිය ඇතුළෙම ඇදගෙන වැටෙනවා. සුකුමාරන් අඩමින් බේබි කන්නන්ගේ කකුල් දෙක ළඟ වැටිලා ඉල්ලනවා නඩුව ඉවර කරලා රන් පවුන් ටික පොලිසියෙන් අරන් දෙන්න කියලා. හැබැයි කන්නන් මොකද කරන්නේ? ඌව පයින් ගහලා එලවලා දානවා. මනුෂ්‍යත්වයෙන් කිසිම පිහිටක් නැති තැන සුකුමාරන් දුවවත් එක්කගෙන සෙවන් වේල්ස් උසාවි භූමියේ තියෙන ප්‍රදේශයේ මිනිස්සු එක්තරා කාලයකින් ඉඳන් අදහන වෙයිටි කරපු දෙවියන්ගේ කෝවිලට යනවා. ඔහු දෙවියන්ගේ ප්‍රතිමාව ඉදිරියේ හඬා වැටෙමින් තමන්ගේ ලේස් සහ කඳුළු වලින් යාඥා කරනවා. අනේ දෙවියනේ මිනිසුන්ගේ නීතියෙන් අපිට අසාධාරණයක් වුණේ ඔබ වහන්සේ අපිට පිහිට වෙන්න කියලා. ඉතින් මේ වෙලාවේදී මුළු සෙවන් වේල්ස් ප්‍රදේශයම කළු කරගෙන මහා වැස්සක් වහින්න ගන්නවා. අකුණු ගහනවා. උසාවියේ තියෙන ලයිට් ඔක්කොම නිවෙලා යනවා.
චිත්‍රපටයකම අපිව වෙනස්ම මානයකට රැගෙන යනවා. ඒ කියන්නේ රතු පාට නිකන් ගිනි යමුණ අපායක් වගේ අත්පූත ලෝකයකට. එතන ඉන්නවා තමන්ගේ දිව්‍යමය සහ කෝපාවිෂ්ඨ ස්වරූපයෙන් ඉන්න. ඉතින් කතාව ආරම්භ වෙන්නේ කේරළේ ඉඳන් තමන්ගේ දුවත් එක්ක චෙන්නයි බලාගෙන යන අසරණ පියෙක්. මෙයා තමයි තමන්ගේ අවංක බැතිමතාගේ දුව තමයි පින්දුළු වලින් සිද්ධ කරපු. කියන්නේ ඊටම දරුණු ආරෝග්‍යකින් කොමරි මේ තරුණ වෙටි කරපු තමන්ගේ දිව්‍යමය ආයුධය අතට අරගෙන ඔපරේෂන් එකක් කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ ඔපරේෂන් එක විශාල මුදලක් අවශ්‍ය වෙන තමන්ගේ කුමාරණයාගේ තියෙන එකමවත් පුරාණ රන් පාරයක් 60 කන්න නිදිරිට දාගෙන තමයි චෙන්නයි ඉන්නේ. මරන්න මේ රන් පවුම් දැර විකුණලා බේබි කන්න කියන්නේ බේර ගන්න. කොහොමද මේ ට්‍රේන් එක එක ස්ථානයක නවත්වනවා. යා මෙතනදී මේ වෙලාවේදී මේ සුකුමාරන්ගේ රන් දෙවියන්ට චැලෙන්ජ් එකක් කරලා බෑක් එක කියනවා හොරු කල්ලේ ඔයා දෙවියෙක් වෙලා ඔයාගේ මේ වෙලාවේදී මුළු ජීවිතේම කඩාවැටෙන සාධාරණ සහන පිනු අනාගතේ මේ නීති පවුලලා යන්නේ මිනිස්සෙක් වගේ ඇවිල්ලා. හැබැයි ඔයාලා දන්නවද දැනට මල්ල පිළිසිත සමාජයක පොලිසිය වැඩ කරන මම ඔයාව ඉදිරියේ මේ පොලිසිය මේ අසරණ දෙවියන් ගණන් ගන්නවත් නැහැ. ඉතින් මේ හොරකම සිකරපු දෙවිය මොකද කරන්නේ? චැලෙන්ජ් එක බාර ගන්න තීරණය කරන මිනිසුන්ගේ ප්‍රදේශයේ තියෙන උසාවිය පාලනය කරන්න දූෂිතයව පරත තමන්ගේ පවුනද උදෑසන මේ සර්වන් වේල්ස් උසාවියට අලුත් නීතිඥයෙක් මාරු ලබාගෙන වෙන බේබි කන්න සර්වන. ඉතින් බේබි කන්න මෙතන සරවන නම බේබි උනාට මෙයා බබෙක් වගේ නෙමෙයි. එයා මොකද කරන්නේ? පද්ධතිය තියෙන දෙවියෝගේ බලය පාවිච්චි කරලා සල්ලි දින අපරාධකාරයෝ බේරන අසරණ මිනිස් සාමාන්‍ය ලෝය කෙනෙක් විදිහට ඇවිල්ලා මිනිමරු බහිරවෙක් වගේ කෙනෙක් තමයි යන්නේ. බේබි කන්න සරවන ආපු ගමම කෙලින් සාවිය විනිසුරුවරයා වන රාජනායකම් පවන්ගේ අතට බේබි කන්න පිළිගන්න තමයි නඩු තියෙන්නේ. මොකද කරන්නේ? සුමාරන් තමගේ රම්පවුන් ටික හොයාගන්න උදව් ඉල්ලලා වෙලා බේබි කන්න කොමරි මෙතන මුලින්ම සාමාන්‍ය මේ අසරණ මිනිහව රවට්ටලා ප්‍රොසීජර් එක කරන්නේ නඩුව පොඩක් උසාවියටම කල් දිවෙනවා වගේ සීන් එකක්. කුමාරන්ගේ අතේ තියෙන එතනදී කොහොමරි උසාවිය ඇතුළේ තවත් ලෝයස්ලා කීප් ගන්න සරුරකන් රවට්ටලා එතන සර්වනන්න නෝන. ඉතින් මේ අතරේ අපිට තවත් කොහොමරි මේ වෙලාවේදී අර තමයි ප්‍රීති කියන ලෝය ඇවිල්ලා. ප්‍රීති කියන්නේ උසාවියේ ඉන්න එකේ වැඩ කටයුතු සාධාරණ පැහැදිලි කරලා තියලා එයා උත්සාහ කරන බේබි කන්නන්ගේ දූෂිත වැඩ හොරකම් වුණ රන් පවුම් හැබැයි කන්නන්ගේ බලය සහ සල්ලි හමුවේ. හැබැයි මෙතනදී තියෙන ලොකුම දේ තවදින එක තමයි වෙන්නේ. මේ රන් පවුම් 60 කන්මණී කියන කාන්තාව පොලිසියට හම්බ වෙලා ඉතින් හිංසනයක මෙතනදී මේ සුකුමාරන් රන් පවුම් 60 පොලිසිය නිදහස් කරගන්නට පවරන් හදනවා. මෙච්චර මේ තංගලන්නේ නැතුව හොරුන් ගන්න සාක්කුවේ. ඉතින් කන්න තමන්ගේ මර බලය පාවිච්චි කළා. සුකුමාරන්ටම දෙන්න නැතුව වෙන තියාගෙන ඉන්නේ කියලා හොයාගන්න කුසාවියට නියෝග කරලා තියෙන වෙන. ඉතින් කොහොම හරි වෙන සති මාස ගත වෙද්දී බිනු වෙලා ඉන්න තීපතත් පොලිසිය දින තරුණ අතට. ඉතින් කොහොම හරි සර්වන ගානේ රසාදු වෙලා කන්නගේ හදේට නටලා කන්න තාත්තට පොඩ කොටු කරන්න පටන් ගන්නවා. ඉතින් මෙතනදී මේ නඩුව ඉතාමත් උණුසුම් මුහුණුවරක් තමයි ලස්සන උපකලාවක් පෙන්වනවා. මුල් දවස්වල මේ නඩුව පල්ලාන හරි කාරුණිකය. වයසායන තමන්ගේ වාඩි වෙලා ඉන්න සීට් එක පවතින හැබැයි ගෙනල්ලා දෙන්නේ රස්තිය අදුර වෙලා දෙන්නගෙන් නළුවකම දැකලම හරි ප්‍රශ්නයක්. එයා අවසානයේදී අනිත් මිනිස්සු ගැන හිතන එක නතර කරලා එතනින් ඉතින් උසාවියක වෙන අලයන් අකටයුතු මොන දේ වුණත් මේ සරවණන් කියන්නේ මනුෂ්‍යකම් පවා නැති කරන්න සලාගෙන කියන එක මේ පොඩි පොඩි සීන් වලින් අපිට ඉතින් මේ වෙලාවේදී ප්‍රීතිගෙන් අහලා තියෙන තැනකදී මේ දෙවියෝ බීනුවාට ඉල්ලන්න අධික ලෙස ඒවමනේ කරලා උසාවිය භූමිය ඇතුළේම ඇදගෙන වැටෙනවා. උසාවිය කියන්නේ සුකුමාරන් අඩමින් බේබි කන්නන්ගේ මෙතන දෙක ළඟ වැටිලා ඉල්ලනවා. නඩුව ඉවර කරලා කියන්න බැරි වෙලා මේ උසාවියේ තමයි සාධාරණ උසාවියක් වෙනවා නම් මට ඒක. ඌ පයින් ගහලා මේ නඩුව ඉතාමත් උණුසුම් මුණුවරක් ගන්නවා. සර්වනන් කෝට් එකේ ඉන්න සාකුමාරම දුව දර්ශන සෙවරපටේ උසාවි භූමියේදී අපිට කියන්න පුළුවන්. ප්‍රදේශයේ ඉතාමත් සූක්ෂම ලෙස කාලෙකින් දූෂිත පොලිස් නිලධාරීන්ව දෙවියන් කියනවා. කෝවිල්ට යනවා. ඉතින් බර්බි කන්නන් මේ වෙලාවේ ඉදිරියේ හඬා වැටෙවන්ගේ අධිරාජ්‍ය හඬා වැටෙන ඉතාමත් ළඟයි කියලා. අනේ දෙවියෝ මොකද කරන්නේ? මිනිසුන්ගේ නීතියෙන් මරසාදාලා උසාවිය පිටත පිටේ සර්වනන්න. මේ වෙලාවේදී මුළු සවන් වේදනදී අපේක්ෂම කලු කරගෙන මහා වැස් බලා ගන්න පුළුවන් වෙනවා. මැරියෝ තංවල් සහ උසාවියේ තියෙන ලයිට් ඔක් පහළ දෙන්න නිවෙලා යනවා. සර්වපටේකම දිව්‍යමය ශක්තිය මත කරමින් මානයකට මැරයන්ව හුල්ලන්ගේ පාලලා යන්න ගහ. ගිනි යවියෙක්ට අපායක් වගේ අසෙක් තුන ලෝකේ. කෝපය පාලනය කරන ඉන්න බැරි බව තමන්ගේ මේ දිව්‍යමය සහ සෝපාවිෂ්ඨ ස්වරූපයෙන් ඉන්න කොමරි අන්තිමේදී සරණ නම් වේචි කරපු විදිහට තමයි රන් පවුන් ටික නැවත සූර්යාරන්ට ලබා දෙන්න නියෝගය. තමන්ගේ අවංක බැතිමතාගේ ලේ කඳුළු වලින් සිද්ධ ජයග්‍රහණය වඩක් මේ දෙවියෝ වැහැලා. කොමරි මේ නඩු තීන්දුව ලැබෙන මොහොතේම අර රෝහලේ ප්‍රතිකාරය අතට අරගෙන බින් මනුස්ස ලෝකෙට සත්කමට මුදල් නොමැතිකම ඊළඟ සීන් එකෙන් පෙන්නන්නේ බේබි කන්න තමන්ගේ ඔෆිස් එකේ ඉන්න අවසාන අම්බරේ පුරාම කළු දුමාරයක් පැති මෙරලා කියලා. කන්න ඉදිරියට එන කරපු දෙවියෝ ඔහු මරන්න සර්පෙක් වගේ දැක්ටි කියන හැබැයි බේබි කන්න කෝට් එක ඉස්සරහ රඟපාන්නේ අපිට හම්බුන සල්ලි වලින්. ඉතින් එයා මෙතනදී බය රවට්ටපු ලෝයස්ලාට හරියට සල්ලි චැලෙන්ජ් එකක් කරනවා. ඉතින් මේ සීන් එක කියනවා සුකුමාරන් ඔයා දෙවියෙක් වෙලා
ඔයාලට රඟපානවා කියනවා මැරුවොත් ඒක සාධාරණ බලවන ඔයාලා ගැස්සවලට පුළුවන් නම් මේ නීති පද්ධතිය ඇතුළට මිනිස්සෙක් වගේ මේ වෙලාවේ සරණට දැඩිසේ නඩුවක් තිරලා පෙන්නන්න. ඉතින් යා තීරණය කරනවා එදාට මම ඔයාව තන ගන්න බැරි වුණා. කන්සාවේ දෙවියන්ට චැලෙන්ජ් කරන කෙනෙකුට වෙන්න දෙන්නේ නැහැ. කරුපු දෙවියන් මොකද කරන්නේ මේ චැලෙන්ජ් එක පාර ගන්න දෙවිය තීරණය කරන මිනිසුන්ගේ නීති. මේ වෙලාවේ සරණට තමන්ගේ සාමකාමී ලෝසුරුව පවවෙනද උදෑසන මේ සර්වන් වේල්ස් උසාවියට අලුත් නීති මොකද කරන්නේ සර්වන් වේල්ස් ප්‍රදේශ සීමාව ඇතුළේ තියෙන හැම අපරාධයක්ම මෙතන සරණ කරන්නේ කරුපු දෙවියෝ. ඒ කියන්නේ එයා ඊළඟට අතට ගන්න මොකද කරන්නේ කන්මනියගේ දෙවියෝගේ බලය පාවිච්චි කරන්නේ නැතුව එතන තමයි චිත්‍රපටයේ මරුම විදිහට හතල් එක වෙන්නේ මොකද ඔය මේ නඩුව සම්බන්ධයෙන් සාවියට එන තමයි අනිත් පැත්තේ ඉන්නේ බේබි සරණ ආපු ගාම කෙලින් යන්නේ සුකුමාරන් ඇමති පාණ්ඩියන්ගේ නඩුව තමන්ගේ අතට තමයි ඉන්නේ. හැබැයි ඒ වෙලාවට මේකේ ආරංචි නඩු තියෙන දේ කරගෙන ඇවිල්ලා පොඩ්ඩක් සරණ වෙලේ කින්ඩියට නාලා යනවා. කොමරි මෙතන මුලින්ම සරවන නුසාවියේ වෙලා තියෙන මොකද මේක දන්නේ නැති නිසා බොරු කියන්න බැරි වෙනවා. කටින් කියවෙනවා වගේ සීන් එකක් එනවා. මේ මොකද එතනදී කොහොම හරි උසාවිය ඇතුළේ ඉන්න තවත් ලෝයසාවියේදී කන්නන් සාවනවරු රවට්ටලා එතන සරවන බොරු කියන්න හදන හැම වෙලාවකම කොහොම හරි මේ වෙලාවේදී අර ප්‍රීති කියන ලෝය ඇවිල්ලා සරවන මිනිසුරයා ඉදිරියේ වැඩ කටයුතු වෙන විදිහ මේක ඉතාලි කරලා තියලා සරවනන්ට ආතල් සහ කියුරියස් සීන් එක කියලා අපිට රන් පවුන් 60 ගැන කන්නන්ගේ මැරයන්ට සර්වන් වේල්ස් සීමාව මෙතනදී තියෙන ලොකු දේ තමයි කොල කෑමක් කාන්තාව මේ රන් පවුන් 60 හොරකමේ කිසිම නරක වැඩ හම්බ වෙලා තියෙන පුතේවිය. මෙතනදී මේ සුකුමාරන් රන් පවුන් 60 පොලිසිය නිදහස් කරගන්න අපරාධයක් කරන හතර හැම වෙලාවෙම මේ දඟලන්නේ අත්පුතේ ගන්න අනතුරු වලට ලක් කරනවා. එහෙම නැත්නම් මේ රන් පවුන් 60 ඉතින් මේ විදිහට දෙන්න නැතුව විසියාගෙන ඉන්න කියලා නටු විශාල ප්‍රමාණයක් තියෙන වෙන කවුරුත් මේකට විසේවි කන්න. ඉතින් මේ වෙලාවේදී අපිට තව පොලිසිය එකක් පෙන්නනවා. ඒගොල්ලොන්ට මතක නැහැ විජේකේ. ඉතින් කොහොම හරි ලියෝ කියන මූවි එක සාක්ෂි සවන් වේල්ස් පැත්තේ වෙන්න ඕන පාලු පැත්තකට ගිහලා යා පටන් කොෆි ෂොප් එකක් දාගෙන ඉද්දි කොෆි ෂොප් එක වහන්න යන වෙලාවේ එතනට ඇවිල්ලා යාගේ නායක කොෆි ෂොප් එකේ නාටක කල්දාන රාජනය කරන කෙනා හතරවෙනික විජේ මානසින් මොකද වෙන්නේ? කොහොමද මෙතනදී මේ කොෆි ෂොප් එකේ මේ වෙලාවේදී කොෆි බිපි ඉන්නවා අර සර්වයේගේ ඊතරම ප්‍රීතිය වෙලා මේ වෙලාවේ අතෙන්ට ඇවිල්ලා අරතු එතනින් හතුරු සෙට් එකේ කැවිලා හොට් චොක් මොන දේ වුණත් මේ සරවණන් කියන්නේ වගේ ඉන්න. ඒ වෙලාවේදී ඉතින් සරවණන් බලයක් කරනවා. එතකොට මොකද ඉතින් මේ වෙලාවේදී ප්‍රීතිගෙන් අහනවා ගේමට ආපු මැරයා ගේමින් වාට ඉල්ලන්න මුකුත් වරයක් නැමරයා මේ වෙලාවේදී ප්‍රීති සාමකාමී පුත් කෙනෙක්. උසාවිය කියන්නේ තාමත් ශ්‍රේෂ්ඨ තැනක්. ඉතින් මෙතනදී මිනිස්සුන්ට බොරු ඒ වෙලාවේදී ප්‍රීති බලන මේ මොකද උනේ කියලා සාධාරණ උසාවිය ගන්න ආතේවියෝ මේ නඩුව ඉතාම අරමුණුසුම් මුරක් ගන්නවා. ඉතින් මේ අතරේ කෝට් එකේ නම් තවත් අක්ෂි විමසන දර්ශනොට් එකක් කියන්නේ චිත්‍රපටයේ උපකතාවක් අපිට බලා ගන්න පුළුවන්. එයා ඉතාම සූක්ෂම ලෙස නැත්නම් යාට ඌෂි පොලිසිය දාලා ඇත්ත කියන මිනිස්සයා කතා. බේබි කන්නන් මේ වෙලාවේ මේ මිනිස්සයා අවුරුදු 30කට කලින් අධිරාජ්‍ය කතාව හැරෙන්නේ තමයි ළඟයි කියකලෝ. ඒගොල්ලෝ මොකද කරන්නේ? වංචා විදියට හදලා මේ මිනිස්සයාව මැරිච්ච කෙනෙක් විදියට උසාවියෙන් සහතිකයක් අරගෙන කරන්න ප්ලෑන්. ඉතින් මේ මිනිස්සයාට තමයි මෙතනදී අපිට ලා කියලා ෆයිට් කරන්න බලා ගන්න පුළුවන්. මැරියෝ තාම වලින් සරණට පහර දෙනවා. කොහොමද මේ නරවණට තමයි අරගෙන දිව්‍යමය ශක්තිය මත කරමින් ඉතින් ජීව හුල්ලන්ගේ පාලනය කරන්න පුළුවන් දෙවියෙක්ට වුණාද මනුස්සයෙක් කියලා තියෙනවා. කෝපය පාලනය බැරි කන්නන්ගේ හැම බලකොටුවක් සරණන් පේන සර්වයන් විසින් විනාශ. කොහොමද අන්තිමේදී සරණ කොහොමද මේ වෙලාවේදී බේබිකන් එක දෙයක් තියෙනවා. කුමාරන්ට ලබා දෙන නියෝගයක් ගන්න සීමාව. හැබැයි ඒ වෙලාවේදී වෙන්නේ දෙවියන්ට එයාගේ සීමාව ජයග්‍රහණයි දේවල් කරන්න බැරි කියන එක. ඉතින් බේබිකන් මේ වෙලාවේ ලැබෙන මොහොතේ මාර රෝහලේ දෙවියාරලා සිරියාසාවෙන් එහා තැනකට සත්කමට මුදල් නොමැතිකම මේ උසාවිය ගෙනියන්න ප්‍රමාදයෙන් ප්ලෑන් කරලා කොහොම හරි මේ ප්ලෑන් එක සාර්ථක කරලා මේ වෙලාව වෙන තැනට උසාවිය ගෙනියන්නේ අර හිටපු පිළිසුරුකරයව වෙලාවේදී සුකුමාරන් පිස්සෙක් වගේ කොහොම හරි මෙයා අලුත් තැන උසාවියට ගෙනියලා සල්ලි වලින් තන උසාවියේදී පරණ විදිහට මෙතන ඉන්න මිනිසුරයාව ඉතින් මේ සීන් එක හැබැයි මේ වෙලාවේ මාරන්ට රංගපාන ප්‍රීති මොකද කරන්නේ? ප්‍රීති සරවණන්ගේ ඔපට මේ පාලමේ සීන් එක කොහොමද මේ වෙලාවේ යනකොට අර විනිසුරුවරයා මොකද කරන්නේ? ප්‍රීතිගේ පැත්තට මේ වෙලාවේ සරවණ පටන් ගන්නවා. ඉතින් කෝපයක් ඇති. මේකට මල පැනලා බේබි කන්න උසාවියෙන් එළියට එනකොට බේබි කන්න කරන්න බැරි මොකද? මේ උසාවිය දකින්නේ උසාවියෙන් එළිය වෙන්න දෙන්නේ බේබි කෙනෙක් ප්‍රමාද වෙලා ජීවිත හිමි වෙන්න තියෙන මේ වෙලාවේ එතන ඉන්න කෙනා කියන්නේ මේ වෙලාවේ සරවණ තමන්ගේ සාමකාමී වගේ නෙමෙයි මෙයා මෙදිලට වැඩි භයානක දෙයකට ඇතුල් වෙනවා. කොහොමද අන්තිමේදී ප්‍රීතිය ඇතුළු ප්‍රදේශ සීමාව ඇතුළේ තියෙන හැම අපරාධයක්ම නතර කරන්න වෙලා තීරණය කරනවා. එතනට එනවා අපි ඊළඟට අතට ගන්න කන්මනී හැම බලරටුවක්ම දැන් පිටසන් බේබි කන්න. එතන තමයි චිත්‍රපටයේ මරුම කිසිම දෙයක් වෙන්නේ මොකද මෙතන මේ නඩුව සම්බන්ධයෙන් බය කරන්න පටන් ගන්නවා. අනිත් පැත්තේ ඉන්නේ බේබි කන්න.
ඉතින් මේ අතරේ කොහොම හරි එතෙන්ට ඇමති දෙවියෝ එන්නේ නැහැ නේද? කොයි දෙවියෝ කියලා ඉන්නේ. හැබැයි ඒ වෙලාවේ යන්න සහ බය කරන්න පටන් ගන්නවා. බේබිකා කතා කරන වෙලේ කොඹලගේ දෙවියෝ උඹලා දෙවියෝ ඉන්නවනම් දැන් එන්න ඕනේ කියලා. වරම ඉටු වෙලා තින මොකද බේබිකන්ට දෙවියෝ නෙමෙයි හැබැයි කියන්න බැරි වෙනවා. යා කටින් කියවෙන්නේ චීප් එක. මෙන්න මේ මොකද්ද මේක අර ඇවිල්ලා ඒ චීප් එක ඇතුලේ ඉන්න උසාවියේදී කවුරු සාමතුරුගේ සාක්ෂිකාරෝ මොකද්ද මේ කියන්න හදන හැම වෙලාවෙම සූර්යම තමයි ගායස්. හැබැයි මම ඒගොල්ලෝ කරපු හැම සූර්යගේ කට් එක පොලිසිය ඉදිරියට හැමදේම ඉතින් මේකේ ෆිල්ම් එකේ සිංගම් විදිහට මාරු වෙලා තියෙනවා. ආතල් මේ වෙලාවේදී පදර ආපු සිංගම් කියන්න පුළුවන්. මොකද කරන්නේ අද කන්නන්ගේ මැරෙන්නගේ පහර දෙන්න පටන් ගන්නවා. කිසිම අපරාධයක් මංකොල කැමලා යන ඉතාලම හිරිහැරයක් කරන්න ක්ලයිමැක්ස් ෆයිට් එක තමයි නරක වැඩන්නේ ගායස්. බේබි කන්නන් මොකද කරන්නේ අර ප්‍රීතිගේ නරක වැඩක් කරන්න බැරිලට පීයක් තියලා කියනවා අපරාධයක් කරන්න හදන හැම වෙලාවක කරන්න විදිහක් නැහැ. ලෙස ඒගොල්ලෝ අනතුරු වලට ළඟද කරන්නේ නැත්නම් ඒගොල්ලෝ හොඳ වෙනවා. ඉතින් මේ විදිහට ඒරියා එක සම්පූර්ණයෙන්ම ගිනි දැල්වලින් වැහෙන්න විශාල ප්‍රමාණයක් තියෙන කීපයක් අද විශේෂ ස්වරූපයක්. ඉතින් මේ වෙලාවේදී අපිට තව පොඩි සීන් එකක් වගේ ඔයගොල්ලන්ට මතක නම් විජේ එකේ. ඉතින් මේ වෙලාවේ ලියෝ කියන මූවි එකේ සිංගම් බේසින් ඉඳලා පැත්ත වෙන්න ඕනි පාළු ප්‍රදේශයට කොෆි ෂොප් එකක් දාගෙන මොකද කරන්නේ? ඒක වහන්න යන වෙලාවේ එතනට ඇවිල්ලා යාගේ බයි කොෆි ෂොප් එකේ වැඩ කරන කෙනෙක් සාජනය කරන කෙනෙක් මේ වෙලාවේ දෙවියන් විජේ මරණ සීන් එකක් කරනවා මැරෙද්දී. එතනදී මේ කොෆි ෂොප් එකේ මේ වෙලාවේදී කොෆි බිබී ඉන්නවා අර කන්නන්වත් සර්වන්නනුයි ප්‍රීති දෙන්න. අපා මේ වෙලාවේ අතෙන්ට ඇවිල්ලා. ඉතින් ගයිස් මෙතනින් තමයි මේ කතාවේ සෙට් එකේ ඇවිල්ලා හොයි චොක්ලට් කියලා ඉල්ලන්නේ. අනේ ස්ටෝරි කිවුරුනාට ඒ වෙලාවේදී එකපාර සර්වන්නයාගේ බලය චිත්‍රපටයේ මිඩ් ක්‍රෙඩිට් දර්ශනීයදී අපිට පෙන්වනවා. ලොකේමට ආපුම අරයාගේ මේකගේ අර සීන් එක එකපාර මාරු වෙනවා. තමිල්නාඩු පාර්ලිමේන්තුවට ක්ලික් වෙලා එතනදී විපක්ෂයේ විසින් ප්‍රධාන ඇමති ශ්‍රීලංපති කරුපයියා ගාන්ධි. ඉතින් ඒ වෙලාවේදී ප්‍රීති බලලා මේ මොකද වුනේ? එතන UKG එකේ තමයි හැම බහුතර බලයේ තියෙන වරම ඊට කරුපයියා ගාන්ධි. ඉතින් මේ අතර චිත්‍රපටයේ විරුද්ධව කෙලින්ම නැගී සබ්ප්ලොට් එකකින් මේක උපකතාවක් අපිට බලා ගන්න පුළුවන්. දැන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් විදියට දේශපාලනයට ඇවිත් තියෙනවා. ඒ කියන්නේ ගෝස්ට් කියන කරුපල්සය කතා. උසාවියේ මනුස්සය අවුරුදු 30කට කලින් ඉවර වෙලා දැන් ලෑස්සා මැරෙන්න එකතු වෙලා මේක ලෝෂිත දේශපාලන වංචාව විදිහට හදලා මේ මම කියන්නේ අපේ සාමාන්‍ය කෙනෙක් විදිහට කරුප්පු කියන ෆිල්ම් එකේ අරගෙන ඉතින් මේ මනුස්සයා තමයි ජීවත් වෙලා කියලා ඔප්පු කරන්න අවුරුදු දේශපාලන සත්‍යයක් කියන එකට පොඩි බැරි වෙලා කීයක් දෙමින් තමයි මේ ෆිල්ම් කොහොමද මේ නඩුවත් අතර අරගෙන උසාවියේදී මේ තමයි 2026 තිරගත මිනිස්සුන් මලවුන් ෆැන්ටසි අතරන් ෆිල්ම් පද්ධතියක් කියලා කරුප්පු කොහොමද මේ විදිහට බේබි සූර්යගේ සුපිරි මේ කෝඩ් මූඩ් එකත් එක්ක කියන රංගන ගෙන වලට මොකද හිතෙන්නේ කියලා. ඉතින් කොහොම හරි මේ වෙලාවේදී වගේම වීඩියෝ එකක් ලයික් කරලා තේරුම් කියන්නේ අලගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න මේ කරුප්පු දෙවියන්ට යාගේ සීමාවගේ ෆිල්ටර් එකකින් අපිට දේවල් කරන්න පුළුවන් හැමෝටම. ඉතින් බේබි කන්නන් මේ වෙලාවේ ප්ලෑන් කරනවා මේ කරුප්පු දෙවියන්ගේ සීමාවෙන් එහා තැනකට මේ කෝට් එක ගෙනියන්න. එහෙම නැත්නම් මේ උසාවිය ගෙනියන්න බේබි කන්නන් ප්ලෑන් කරලා කොහොම හරි මේ ප්ලෑන් එක සාර්ථක කරලා එයා වෙන තැනකට උසාවිය ගෙනියන්නේ අර හිටපු පිනිසුරුකවරයවත් මරලා. ඉතින් කොහොම හරි මෙයා අලුත් තැන උසාවියට ගෙනියලා අලුත් තැන උසාවියේදී එයාගේ පරණ විදිහට මෙතන ඉන්න මිනිසුරුවරයව එයාගේ පැත්තට ගන්න හදනවා. හැබැයි මේ වෙලාවේදී ප්‍රීති මොකද කරන්නේ? ප්‍රීතිත් ඒ සර්වනන්ගේ උපක්‍රමයෙන් පාවිච්චි කරනවා. කොමර මේ වෙලාවේ අන්තිමට අර විනිසුරුවරයා මොකද කරන්නේ? ප්‍රීතිගේ පැත්තට සපෝට් කරන්න පටන් ගන්නවා. ඉතින් මේකට මල පැනලා බේබි කන්නන් උසාවියෙන් එළියට එනකොට බේබි කන්නන් දකින්නේ මොකද්ද? එයා දකින්නේ උසාවියෙන් එළියේ තවත් දෙවි කෙනෙක්ගේ පිළිමයක් තියෙනවා. ඉතින් මේ වෙලාවේ එතන ඉන්න කෙනා කියන්නේ මේ දෙවියා පෙට්ටි කරුපන් වගේ නෙමෙයි, මෙයා ඊටත් වැඩිය භයානක දෙවි කෙනෙක් කියලා. කොමර අන්තිමේදී ප්‍රීතිය ඇතුළු පිරිස, ඒ කියන්නේ ලෝයස්ලා ඔක්කොම උත්සවයක සහභාගී වෙලා ඉන්න වෙලාවේ එතනට එනවා බේබි කන්නන්. මොකද බේබි කන්නන්ගේ හැම බලකොටුවක්ම දැන් පිටලා තියෙන බේබි කන්නන් ඉන්නේ බලාපොරොත්තු කිසිම දෙයක් නැතුව. ඉතින් එයා මෙතන ඇවිල්ලා කට්ටියව බය කරන්න පටන් ගන්නවා තුවක්කුවක් එහෙම පෙන්නලා. ඉතින් මේ අතරේ කොහොම හරි එතෙන්ට දෙවියෝ එන්නේ නැහැ. කොයි දෙවියෝ කියලා එක එකිනාට වෙඩි තියන්න සහ බය කරන්න පටන් ගන්නවා බේබි කන්නන්. ඉතින් කොඹලගේ දෙවියෝ උඹලා දෙවියෝ ඉන්නවනම් දැන් එන්න ඕනේ කියලා කියද්දිම එතෙන්ට එන්නේ දෙවියෝ නෙමෙයි. හැබැයි එතෙන්ට එන්නේ guys පොලිස් ජීප් එකක්. මෙන්න මේ පොලිස් ජීප් එක ඇවිල්ලා ඒ ජීප් එකේ ඇතුලේ ඉන්න පොලිස් කවුරයා එළියට බහිනකොටම මොකද්ද වෙන්නේ? මෙතනත් ඉන්නේ සූර්යම තමයි guys. හැබැයි එතන සූර්යාගේ කට් එක, පොලිස් කිට් එක, මේ හැමදේම සිංගම් ෆිල්ම් එකේ සිංගම් විදිහට මාරු වෙලා තියෙනවා. කොහොමද මේ වෙලාවේදී අතර ආපු සිංගම් මොකද කරන්නේ? අතන බේබි කන්නන්ගේ මැරියොන්ට පහර දෙන්න පටන් ගන්නවා. එක එක අවුටින් විසලා යන ඉතාමත් සුපිරි ක්ලයිමැක්ස් ෆයිට් එක තමයි මෙතන යන්නේ guys. බේබි කන්නන් මොකද කරන්නේ? අර ප්‍රීතිගේ බෙල්ලට පිහියක් තියලා කියනවා ඔබට දෙවියෝ වුණත් ඔබට මොකද කරන්න විදිහක් නැහැ මෙහෙමයි කියලා. එතකොට මොකද කරන්නේ? එක ෂණෙන් ඒ ඉන්න ඒරියා එක සම්පූර්ණයෙන්ම ගිනි දැල් වලින් වැහෙන්න ගන්නවා. ඒ සම්පූර්ණයෙන්ම
අඳුරු ස්වරූපයක් කරගෙන ඉතාමත් අර අපායක වගේ පොඩි සීන් එකක් එනකොට. ඉතින් මේ වෙලාවේදී අර සිංගම් වේශයෙන් ඉඳලා තියෙනෙත් ඒ ප්‍රදේශයට අයිති දෙවියෝ. ඉතින් දෙවියෝ මොකද කරන්නේ? තමන්ගේ දේව ස්වරූපයට එනවා. ඉතින් ඒක දැක්කමත් බය හිතෙන ඉතාමත් සුපිරි දේව ස්වරූපයක්. ඉතින් මේ වෙලාවේ දෙවියන් මොකද කරන්නේ? බේබි කන්නන්ගේ මැරව එක එක අවුටින් විසි කරන ගමන් අන්තිමට බේබි කන්නන්වත් අරගෙන බේබි කන්නන්න අපායට ගෙනියනවා. ඉතින් guys මෙතනින් තමයි මේ කතාවේ main story එක ඉවර වෙන්නේ. main story එක ඉවර වුණාට කතාව එතනින් ඉවර වෙන්නේ නැහැ. මේ චිත්‍රපටයේ mid credit දර්ශනයේදී අපිට පෙන්නනවා ලොකු twist එකක්. ඒ මොකද්ද? මේක සීන් එක එකපාරම මාරු වෙනවා තමිල්නාඩු පාර්ලිමේන්තු එකට. එතනදී විපක්ෂයේ විසින් ප්‍රධාන ඇමති උසිලම්පති කරුපයියා ගාන්ධිට විරුද්ධව විශ්වාස භංග යෝජනාවක් කියනවා. එතනදී UKG එකේ තමන්ට හැම බහුතර බලය තියෙන්නේ කරුපයියා ගාන්ධිට. හැබැයි එයාට විරුද්ධව කෙලින්ම නැගී සිටින්නේ එකම එක පුද්ගලයෙක්. ඒ වෙන කවුරුත් නෙමෙයි. දැන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් විදියට දේශපාලනයට ඇවිත් ඉන්න අපේ පෙට්ටේ කරුප්පු දෙවියෝ. ඉතින් උසාවිය පිරිසිදු කරලා ඉවර වෙලා දැන් ලෑස්ති වෙන්නේ මුළු රටේම තියෙන දූෂිත දේශපාලනය පිරිසිදු කරන්න. ඒ කියන්නේ අපිට සාමාන්‍යයෙන් කරුප්පු කියන ෆිල්ම් එකේ part 2 එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ දැවැන්ත දේශපාලන සටනක් කියන එකට පොඩි ඉඟියක් දෙමින් තමයි මේ ෆිල්ම් එක ඉවර වෙන්නේ guys. ඉතින් මේ තමයි 2026 තිරගත වුණු දැවැන්තම ෆැන්ටසි ඇක්ෂන් ෆිල්ම් එක කරුප්පු සම්පූර්ණ කතාව guys. ඉතින් සූර්යගේ සුපිරි මේ ගෝඩ් මූඩ් එකත් එක්ක යන රංගනය ගැන ඔයාලට මොකද හිතෙන්නේ කියලා පල්ලෙන් පොඩි කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ගමන්. තවත් මේ වගේ ෆිල්ම් එකකින් අපි හමු වෙමු. එතකන් හැමෝටම